life insurance එකක් business එකකට compare කරන්න පුළුවන් සංසන්දනය කරන්න පුළුවන් මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ life insurance එකක් කියන්නේ හොඳ business එකක් අපි බලමු සාමාන්‍ය business එකක් සාමාන්‍ය business එකකට මොකක්ද උන සාමාන්‍ය business එකකට අපිට invest කරන්න ඕන අපිට invest කරන්න ඕන ඊටසේ සාමාන්‍ය business එක run කරන්න නම් people loan සාමාන්‍ය business එක run කරන්න systems loan සාමාන්‍ය business එක run කරන්න expenses loan සමහර වෙලාවට business එකක් run කරන්න place එකක් මේ වගේ ගොඩාක් දේවල් ඉන්නවා ඊළඟට business එකකදී අනිවාර්යෙන්ම ඕන යම් කිසි බාණ්ඩ ඉක්ුණා ඊළඟට තව ගොඩාක් දේවල් වෙනවා මොනවද වෙන්නේ skill එකක් ඕන skills ගොඩාක් ඕන time ඕන ඊළඟට මොකද වෙන්නේ තව ඕන වෙනවා මේ run කරන එක්කෙනාට experience මේ ඔක්කොම ඕන නේද මේ ඔක්කොම ඕන මේ ඔක්කොම වෙලා business එකක් run කරනකොට මෙයා තව දෙයක් තමයි මෙයාට ගන්න වෙනවා risk risk ගන්න වෙනවා එතකොට මේ ඔක්කොම ගත්තම එයාගේ business එක මොකද්ද වෙන්න පුළුවන් එක්කෝ profit වෙන්න පුළුවන් නැත්තම් or loss මේ දෙකෙන් එකක් වෙන්න පුළුවන් දෙකේ එකක් නේ profit guaranteed නෑ profit guaranteed නෑ හැබැයි loss වෙන්න පුළුවන් profit වෙන්න පුළුවන් අපි කාට හරි කියනවා life insurance එකක් හොඳ business එකක් invest කරන්න people loan ද no system no expenses no place එකක් no goods no skills no time no experience no හැබැයි එකක් ගැරන්ටි මොකක්ද only profit only profit no loss අර ඉන්වෙස් කරන් විතරයි තියෙන්නේ මේ කිසිම දෙයක් නැහැ pool එකේ ඉන්න තියෙන්නේ guaranteed profit එක දෙයක් වෙනවා life insurance එකේ මේකේ නොවන දෙයක් මොකක්ද problem එකක් වෙලා problem ප්‍රොබ්ලම් වෙලාවකදී ව්‍යාපාරේ මොකද වෙන්නේ? පර්සනල් ප්‍රොබ්ලම් එකකදී. ඒ කියන්නේ මොකද්ද? ඩෙත්, disability, disease. diseases වලදී මොකද වෙන්නේ? business එක collapse වෙනවා. කඩාගෙන වැටෙනවා. business එක life insurance එකේදී මේ වෙලාවේදී මොකද වෙන්නේ money දෙන give money life insurance මේ වෙලාවේ සල්ලි එහෙනම් මේ business එකේ problem එකේදී risk එක high
business se catalepse. Adagina met. Profit de loss assure ne. Life insurance kada kan loss ne. Cash sa dividends okkoma apawudena. Kisima time ekak onne skill ekak onne mukutto. Habai. Karadareekadi salli dena. Karadareekadi salli dennar passe lassana deyak karana. Samara velata etrin yada invest karanna onne. Habai profit ekak apawudena. ඒ කම්පැනිස් වල තියෙන පොලිසීස් අනුව වෙනස් වෙනවා සමහර ඒ වගේ මනේ දුන්නාට පස්සෙත් පොලිසී එක දිගටම කන්ටිනියු වෙලා ප්‍රොෆිට් එක දෙනවා හැබැයි ඉන්වෙස්ට් කරන්න ආය ඕන වෙන්නේ නැහැ ඒ නිසා ඔයා මොන බිස්නස් කරත් ඔයා ලයිෆ් ඉන්ෂුරන්ස් කියන බිස්නස් එක තිබ්බොත් ඔයා මේ බිස්නස් කරගෙන යනකොට ඔයාට මොනවා හරි කරදරයක් වුණා Life insurance එක ඉන්නවා. ඔයාවත් බලාගෙන, family එකත් බලාගෙන, business එකත් බලාගෙන. ඒ නිසා ලස්සනට මේක explain කරලා intelligent කෙනෙක්, business කරන කෙනෙක්, business වලින් එන profit එකකින් කොටසක් life insurance වල invest කරලා long term business එකයි family එකයි දෙකම protect කරනවා. That's an intelligent decision.